ඉතින් මගේ යාළුවනේ අදත් ආව Saturday night fever එකට මේක තියෙන්නේ කුරණ golden pizza එකේ තමයි අපි මේ Saturday night fever කියන concept එක ඔයාලා වෙනුවෙන් ගේන්නේ හැම මාසෙකම last Saturday තමයි මේ Saturday night fever එක තියෙන්නේ. ඉතින් barbecue menu එකක් තමයි අදත් chef මොනවාද මේ? chicken right. chicken barbecue. මේ chicken මනේ? chicken wings. right. pork barbecue. ඉතින් අපි chicken wings then chicken wings add කරා ගිය පාට වඩා වෙනස් කරා right chicken boppers right potato wedges බන්න එකකුත් දාගමුද හරි දාලා ඉවරයි කියන්නේ ඉස්සෙල්ලා salad ටිකක් ආපුවාම හොඳයි right salad ටිකකුත් දෙන්නකෝ right thank you මේ barbecue sauce එකනේ ඉතින් barbecue sauce ටිකකුත් දාගෙන හරි අපි රස බලමු මේක ඉතින් පොඩි වැස්සකුත් යනවා ඒක ඉතින් පොඩි thrill එකක් මොකද Saturday night fever එකට අපිට ඒකත් ආශිර්වාදයක් වගේ මොකද මේ cool එකේ බඩගින්නත් වැඩි එතකොට හොඳට කන්න පුළුවන් හොඳට set වෙන්න පුළුවන් ඉතින් එහෙම තැනක් තමයි මේ Saturday night fever එක ඔයාලගේ office party එකක් get together එකක් family party එකකට මේ event එක ඔයාලට ගන්න ඕන නම් Saturday night fever name එකම අපිට දෙන්න පුළුවන් ඔයාලගේ නමින් අපිට මේ event එක offer කරන්න පුළුවන් ඇත්තටම මේ concept එක travel with Lahiru මම සහ අපේ මේ golden pizza එකේ කළමනාකාර අධ්‍යක්ෂවරයා රවින්ද්‍ර බී පෙරේරා ඉතින් අපේ හිතවත් අපේ ලොකු හිතවත්කමක් තියෙන මේ අපේ රවි අංකල් ආදරයට කියන්නේ ඉතින් අපි එකතු වෙලා දාපු මේ concept එක Saturday night fever ඔයාලට අවශ්‍ය නම් අපි මේ event එක offer කරනවා ඔව් මම හිතන්නේ ලයිව් ඉඳලා මේක ටිකක් දුවන්නේ මම right ටිකට් ඉවරුණා මම හිතන්නේ සතියක් වෙලා ඉඳලා ඉස්සලම ටිකට් ටික ඉවරුණා මට සන්තෝෂයි ඉතින් ටිකට්ස් ටිකක් ඉවරුණාලු සතියකට විතර කලින් ඇත්තටම මේ අපි හරි දෙයක් කරපුවාම මිනිස්සු එක වැළඳ ගන්නවා ඉතින් අපි හොඳ කෑම ප්ලේට් එකක් හොඳ ෆුඩ් ප්ලේට් එකක් තමයි ඔෆර් කරන්නේ ඉතින් ඇවිල්ලා මේකේ කියන්නේ බෙනිෆිට් එක ලබා ගන්න ඔයාලගේ ඕනම පාටි එකක් කතා කරන්න අපිට golden pizza එකට කතා කරන්න බර්ත්ඩේ එකක් family get together එකක් engagement එකක් අපිට මේ හොඳ ඉවෙන්ට් එකක් ඕගනයිස් කරන්න පුළුවන් මේ එන්වයරන්මන්ට් එකෙන් අනික මේකේ වාසිය නිගම්බු රෝඩ් කියන්නේ මේන් රෝඩ් එක ගාව අපි කුරණ මේන් රෝඩ් එක ගාවම ඉන්නේ ඉතින් ඔයාලට හරි ලේසි අනික රෑ 7න් 8න් පස්සේ පාර සෑහෙන එම්ටි වෙනවා එතකොට වාහන පාක් කරගන්නත් පුළුවන් අපිට ලස්සන ස්විමින් pool එකකුත් තියෙනවා ඉතින් නිදහස ඇවිල්ලා හරි ලස්සනට ඔයාලගේ ඉවෙන්ට් එක කලර් කරගන්න පුළුවන් සින්දුවක් අහන්න පුළුවන් සින්දුවක් කියන්න පුළුවන් ඉතින් මේකේ රස බලලා ඊටු ටික කතා කරමු තුමාගේ එන දීර්ඝ කාලීන අත්දැකීම් ලබාගෙන කරන මේ වගේ වැඩසටහන් ඉතසා ඉතින් යාළුවනේ මේ golden pizza එකේ ඇත්තටම රස ගැන අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. අවුරුදු 21 ක එක්ස්පීරියන්ස් එකක් තියෙන රෙස්ටොරන්ට් එකක් තමයි golden pizza. ටේස්ට් කරලා බලන්න කොහොමද ටේස්ට් එක කියලා. ඉතින් මම පොඩ්ඩක් කාලා බලන්නම් හරිම රසයි. ඉතින් දැක්කම වැඩි කතා කරනකොට ටිකක් කන්න හිතෙන්නේ. ඉතින් යාළුවනේ මේ golden pizza එකේ ඕනගේ අතින්ම තමයි මේ ගොඩක් කැම ටික රෙසිපි ටික දාලා මික්ස් කරලා අපි වෙනුවෙන් ගන්න. ඉතින් ඒක නිසා ක්වොලිටි එක ගැන මොකද හොටෙල් එකේ අයිති කෙනාම මේ වැඩේට බහැලා ඉඳින් චෙෆ් එයාම වුණාම ඔයාලට හිතා ගන්න පුළුවන් මොන වගේ ක්වොලිටි එකක් ඔයාලට දෙයිද කියලා. ඉතින් යාළුවනේ හොඳට බාබිකියු එක රස බලන්න ඕන නම් එන්න Saturday night fever එකට. ඉතින් ඔයාලා වෙනුවෙන් golden pizza එක ලෑස්ති වෙලා ඉන්නවා, ready වෙලා ඉන්නවා. හැම month එකකම last Saturday තමයි අපි මේ event එක ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් අනිවාර්යෙන්ම එන්න office එක යාළුවෝ ටිකක්, එතකොට family එක members ලා ටිකක්, එතකොට යාළුවෝ set එකක් set වෙන්න ඕන නම් එන්න golden pizza එකට ඇවිල්ලා මේ වගේ බාබිකියු ප්ලෑටර් එකක රස බලන්න. ඉතින් මික්ස් බාබිකියු එකක් කියන්නේ pork, chicken bockwurst, එතකොට chicken wings, potato wedges, bun, එතකොට salad,
ඩෙසර්ට් ඉතින් හැම දෙයක්ම මේ වගේ එක්ස්ට්‍රා ඕන දෙයක් ෆ්‍රයිඩ් රයිස් පීසා පාස්ටා ඔයාලට කැමති දෙයක් රික්වෙස්ට් කරන්න පුළුවන්. ඉතින් අපි මේ ප්ලේට් එක රීසනබල් ප්‍රයිස් එකකට තමයි අපි ඔෆර් කරන්නේ. ඇවිල්ලා ටේස්ට් කරලා බලන්න කොහොමද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම හැමෝටම කතා කරනවා හැමෝට වෙන්න කියනවා. ඉතින් ඔයාලා වෙනුවෙන් තමයි travel with Lahiru program එකෙන් ඉතින් හැම month එකකම last Saturday මටත් ඉතින් මේ barbecue plate එකේ රස බලන්න වෙලා තියෙනවා. ඉතින් මමත් හරි ආසාවෙන් අද චුට්ටක් පරක් වුණත් ඉක්මනටම දුවගෙන ආවා. ඉතින් එතකොට කට්ටිය ඇවිල්ලා හොඳට enjoy වෙනවා. ඉතින් පොඩි වැස්සකුත් පොඩි නෑ ටිකක් හොඳම වැස්සා. හැබැයි දැන් ටිකක් පෑවුවා ඒ වුණාට අපේ crowd එක ආවා හොඳට enjoy වෙනවා. ඉතින් මේ cool එකත් ඉතින් හොඳයි. මේ වගේ hot barbecue එක රස බලන්න. ඉතින් මගේ යාළුවනේ ඔයාලට කතා කරනවා කුරුණ golden pizza එකට ඇවිල්ලා හොඳට enjoy වෙන්න එන්න Saturday night fever එකට travel with Lahiru. වසන්තයි පොඩි වැස්සකුත් යනවා. හැබැයි ඉතින් අපි මේ golden pizza එකට සෙට් වෙලා ඉද්දී ඉතින් ඒකත් පොඩි විනෝදයක් තියෙනවා මෙතන. ඉතින් අපේ මේ event එක Saturday night කියන event එක මොන වගේද ඔයාලට දැනෙන්නේ? මම දැන් මේක කලිනුත් මට මේක ආරංචි ආවා. මට පොඩි ආසාවක් තිබ්බ ඇවිල්ලා බලන්න මොකද්ද මේ හැපනින් එක කියලා. මොකද මම හැපනින් ගොඩක් ඒවට මම සහභාගී වෙලා තියෙනවා. විශේෂයෙන්ම golden pizza කියන ආයතනය මම 2005 ඉඳලා දන්න තැනක්. මගේ පවුලේ අයත් එක්ක මම නිතරම ගිය තරම්. මේ ස්ථානයට කලින් තිබිච්ච තැනත් මම සහ මේ අවට ඉන්න ගොඩක් ප්‍රභූ පිරිස් තමයි නිතරම එතනට ගියේ. බොහොම ලිමිටඩ් ක්‍රවුඩ් එකක් තමයි අපි එතන ගියේ. දැන් මෙතන ආවට පස්සේ අපිට ටිකක් ඉඩ අවකාශයක් තියෙනවා. අපිට හිතුව හැටියට මොකද අපි කලබල මිනිස්සු. අපේ ලයිෆ් එක හරිම කලබලයි. මමත් රාජකාරී බහුල කෙනෙක්. මොකද ඕනම අවස්ථාවක මේ ආයතනයට අපි ඇමතුමක් දීලා කිව්වොත් මට මේ විදිහේ දෙයක් වෙන්න ඕන මෙහෙම කිව්වහම අපිට කස්ටමර් සර්විස් කියන එක හරියටම 100%ක් කරන තැන. සාමාන්‍යයෙන් ඕන කෙනෙකුට මෙතන සැරිසරන්න පුළුවන්. අනිවාර්යෙන්. හයි ක්ලාස්ද ලෝ ක්ලාස්ද මිඩල්ද කියලා නැහැ. ඕනම කෙනෙකුට මෙතන සැරිසරන්න පුළුවන් විදියට මේ එන්වයරන්මන්ට් එක හදලා තියෙනවා. අපිට රිසිසේ අපිට විනෝද ආස්වාදය ගන්න පුළුවන් තැනක්. ඉතින් මේක තමයි අපි එන්ජොයි කරන්න නම් මේ විදියට අපිට ෆ්‍රීලි අපිට ඕන විදියට හැසිරෙන්න මේ එන්වයරන්මන්ට් එක හදලා තියෙන එක ගැන මේ ආයතනයට ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි. ඇත්තටම අපි ආය ආරාධනා කරනවා අපිත් එක්ක දිගටම එකතු වෙන්න කියලා. ඉතින් ඔබ වගේ අය අපිත් එක්ක එකතු වෙන්න ඕන. ඉතින් මම රාජකාරී මට්ටමින් කතා කරේ නැහැ. හොඳ නිලතලයක් දරන අපේ රටට සේවයක් කරන අපේ බොහොම හිතවතෙක්. ඉතින් අපි එන්ජොයි වෙමු. ඒකනේ වෙන්න ඕන. සුබ වදනා ජය වේවා. ස්තුතියි. ආයේ කියන්න දෙයක් නැහැ. උශාන්ත කියන්නේ මේකම ඉන්න වැඩෙක්. ඒක අනිවාර්යයෙන්ම මම නෙමේ දන්න අය දන්නවා. උශාන්ත අයියා ඉතින් අපේ සහෝදරයෙක් වගේ. Saturday night view එකේ ඉතින් අද එන්ටර්ටේන්මන්ට් කරන්න සහ ඉතින් මේ මීග උපදේශයට ඉන්න තවත් එක හැකියාවෙන් කිව්වොත් ඔහුට සම කරන්න මං හිතන්නේ ඇති කියලා. මොකද හැම අතින්ම හැකියාවන් ගොඩක් තියෙනවා රයිට්. ඉතින් උශාන්ත අයියා මොනවාද මේ දවස්වල ජීවිතේ මොනවාද කරන්නේ? මේ වෙලාවේ ඉතින් අපි සඳහා සමය ගත කරන්න තමයි යන්නේ. හැබැයි එහෙම කියලත් මම එහෙම ඉන්න කැමති කෙනෙක් නෙමෙයි. සඳහා සමය වුණත් පොඩ්ඩක් ජොලියට හදා ගන්න එක තමයි මගේ තියෙන පරමාර්ථය. ඉතින් අත් වශයෙන්ම ඉතින් මේ වගේ ප්‍රෝග්‍රෑම්ස් වල මම දැන් එක ඒවාට සෙට් වෙනවා. ඉතින් මම දකින්න ඔයත් ඉන්නවා ඒ ප්‍රෝග්‍රෑම්ස් වල. මම ආසයි
මේ අලුත් මේ ජෙනරේෂන් එකත් එක්කලා මගේ වයසත් බලපුවම ඒ දෙකේ පරතරය නැති කරලා මට පොඩ්ඩක් ලං වෙන්න. මොකද හේතුව අපි කරන දේවල් මොනවද කියලා ඒ මිනිස්සු දැනගන්න ඕනේ පොඩි අය. අනිවාර්යෙන්. ඔව් මගේ පුතාලා දැනගන්න ඕනේ. අනිවාර්යෙන්. මේ වෙලාව කියන්න ඕනේ අපේ ගෝල්ඩන් පීස් ආයතනයේ මගේ හිත මිත්‍රයා එතුමා හරි වුණාවක් තිබ්බා මේ වගේ අලුත් දේවල් කරන්න. ඒවලට මාව සම්බන්ධ කරගන්න. ඉතින් මම ඒක එතුමා කිව්වා එතුමාගේ නම කියන්න එපා කියලා. මම කියලා ප්‍රශ්නේ තියෙන්නේ මට දැන්. එතුමාගේ නම කියන්න එපයි කිව්වම මට කියන්න බෑනේ. ඉතින් ඒ නිසා ගෝල්ඩන් පීසා කියනවා කියන්න කියලා. Travel with Lahiru කියලා කියන්න. අධිපති රවි පෙරේරා මහත්තයා මගේ හොඳ හිතවතෙක්. හිතවතෙක් කියන්නේ අපේ කොලෙජ් එකේ නම් විතරනේ මට වඩා පොඩ්ඩක් බාල කෙනෙක්. නමුත් අපි සම වයසේ සෑහෙන ගොඩක් වැඩ කරමු. එයා ගිය එක ක්ෂේත්‍රයක මම ගිය තව ක්ෂේත්‍රයක. ඉතින් මේ ක්ෂේත්‍ර දෙක එකතු වුණා යම් කිසි කාලෙකදී. එයාට තවත් ඕන කරලා තියෙන්නේ මේ දේ නිකන් අමුතු දෙයක්. කියන්නේ අලුත් දෙයක් සමාජයට දායදේ කරන්න. මේකට මම ගොඩක් වෙලාවට මේ සම්පූර්ණ සහයෝගය දෙනවා. අනිවාර්යයෙන්. ඉතින් උෂාන්ත ඒ වගේම අපේ මේ Golden Pizza Saturday Night Fever කියන එක නවතින දෙයක් නෙමෙයි. අපි දිගටම යන දෙයක්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඔයා අපිත් එක්ක එකතු වෙලා අපිව සනසන්න අපේ ඔයාගේ එන්ටර්ටේන්මන්ට් එක අපි අනිවාර්යෙන් බලනවා. අපි ඉදිරියට බලාපොරොත්තු වෙනවා ඔයාගේ සම්පූර්ණ සෙට් එක දාගෙන ඔයා ඩ්‍රම් එක ගාලා මවුත් ඕගන් එක මෙතන තියාගෙන ඔයා චල් එකක් තියනවා නේ. ඔයා ඩ්‍රම්ස් තියෙනවා. ඩ්‍රම්ස් තියෙනවා. ඒක බලන්න. අද මං ගෙනත් තියෙන සේරම. නමුත් මට අද ගෙන මට ඒක හයි කරන්න බෑ. මොකද මේ වටේම වහිනවා. එහෙනම් ජය වේවා. ඉදිරි අනාගතයේ ෆන් එකේ ඉන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ජය වේවා මේ channel එක කරනකොට මම channel එක හොඳට බලන කෙනෙක්. මම හැමතිස්සෙම රසවින්දනය කරනවා මේ channel එක. Travel with Lahiru channel එකත් එක්ක ඉන්න අපි ඉදිරියේදී ලස්සන ප්‍රෝග්‍රෑම් එකකදී හම්බෙමු. ගොඩ වෙලා යමු නැලවිලා සුරංගනා ලෝකෙ සොයාලා නිදහස එන්ජොයි වෙන්න පුළුවන් තැනක් තමයි කුරුණ ගෝල්ඩන් පීසා එක. ඉතින් අපි ඉන්වයිට් කරනවා. ඉතින් මේ විදිහට ඉතින් බාබිකියු ප්ලේට් එකක රස බලන්න. ඉතින් මටත් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් බාබිකියු ප්ලේට් එකක් රස බලන්න. ඉතින් කවුද අකමැතිනේ. ඉතින් හොඳ පෝෂන් එකක් ගන්න. ඉතින් ඔයාලට හිතේ හැටියට කියන්නේ ඔයාලා රික්වෙස්ට් කරොත් අපිට මේ මෙනු එක ඕන මේ මෙනු එක ඕන අපි ලෑස්ති ඒ විදිහට සලකන්න. ඒ වගේම මෙතන කියන්නේ මේ කුරුණ ගෝල්ඩන් පීසා එකේ ඔයාගේ ඉවෙන්ට් එක ඔයාගේ ෆැමිලි ගෙට් ටුගෙදර් එකක්ද ඔයාගේ බර්ත්ඩේ පාටි එකක්ද යාළුවොත් එක්ක සෙට් වෙන්න ඕන නම් කතා කරන්න කුරුණ ගෝල්ඩන් පීසා එකට ඔයාලා වෙනුවෙන් ඔයාලට අවශ්‍ය කරන මෙනු එක සිලෙක්ට් කරලා දෙනවා. එහෙනම් යාළුවනේ අපි තව ලස්සන වීඩියෝ එකකදී හම්බෙමු Travel with Lahiru. ඔයාලා වෙනුවෙන් කුරුණ ගෝල්ඩන් පීසා එකේ ඉඳන් මේ Saturday Night Fever එක ඉදිරිපත් කරේ.